KP coding channel එකත් එක්ක එකතු වෙලා ඉන්න සියලු දෙනාටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. Java for beginners කියන වීඩියෝ සීරීස් එකෙන් 9 වෙනි වීඩියෝ එක විදිහට අද අපි කතා කරන්නේ increment සහ decrement operators ගැන. ඉතින් අපි බලමු Java වල මේ increment සහ decrement operators කියන්නේ මොකක්ද කියලා. ඉතින් ඔයාලා program එකක් ලියද්දි ඔයාලට කලින් හදාගත්තු variable එක value එක හැම වෙලෙම එකින් එක වැඩි කරගන්න ඕනේ. ඒ කියන්නේ increment කරගන්න ඕන නම් ඔයාලට මේ increment operators පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේ decrement operator එක increment එකේ අනිත් පැත්ත. ඒ කියන්නේ ඔයාලට කලින් හදාගත්තු variable value එක හැම වෙලෙම අඩු කරගන්න ඕන නම් ඉතින් ඔයාලට මේ decrement operator එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ increment operator එක decrement operator එක අපි සාධාරණ අවස්ථාවක් විදිහට ගත්තොත් මේ විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. මේ x කියලා නම් තියෙන මම හදාගත්තු variable එක. ඒ වගේම මේ x ඉස්සරහින් plus plus කියන දෙක පාවිච්චි කරලා තියෙන්නේ increment operator එකේ එක අවස්ථාවක් විදියට. ඉතින් increment හරි decrement හරි operators වල අවස්ථා දෙකක් තියෙනවා. මම මේක ඊළඟට කතා කරන්න මුලින්ම අපි මේ සාධාරණ අවස්ථාව කොහොමද කියලා බලමු. ඉතින් මේකෙදි මේ x කියන එක ඉස්සරහින් plus plus දෙකක් පාවිච්චි කරලා තියෙන එකෙන් පෙන්නන්නේ දැන් තියෙන value එක එකකින් අපි වැඩි කරගන්නවා කියන එක. ඒ වගේම decrement එකේදී මේ minus කියන එකකින් කරලා තියෙන්නේ මේ x කියන value එක අපි එකකින් අඩු කරගන්නවා කියන එක. ඉතින් increment හරි decrement හරි කරගන්න එක අපි සාමාන්‍යයෙන් math operator එකක පාවිච්චි කරන එකක් එකතු කරගන්නේ නැත්නම් යම් සංඛ්‍යාවක් එකතු කරගන්න එක වගේම දෙයක් තමයි. හැබැයි මේක ඊට වඩා විශේෂ අවස්ථාවක්. මේකෙදි හැම වෙලෙම එක සංඛ්‍යාවක් තමයි අඩු හෝ වැඩි වෙන්නේ. ඉතින් මම හිතනවා කලින් math operators ගැන වීඩියෝස් එක බලලා ඇති කියලා මගේ channel එකේ කරලා තියෙනවා. හරි අපි මුලින් බලමු increment operator එකකදී අවස්ථා දෙක මොනවද කියලා. increment operator එකේ පළවෙනි අවස්ථාව විදියට pre-modification එක අපිට කතා කරන්න පුළුවන්. pre-modification එක තමයි මම සාධාරණ අවස්ථාව විදියට ගත්තේ. pre-modification එකේදී වෙන්නේ අපි ගන්න value එක. ඒ කියන්නේ අපි x වලට value එකක් ගමු 10 කියලා. 10 කියන එක plus plus x කියන අවස්ථාව යටතේ අපි print කරොත් ඒ value එක එකකින් වැඩි වෙලා තමයි ඒ වෙලේ print වෙන්නේ. හැබැයි post modification එකකදී ඒ කියන්නේ x plus plus කියන විදිහට අපි ලියාගත්තොත් post modification එක ලියන අවස්ථාව විදිහ තමයි මේ තියෙන්නේ x plus plus කියන එක. ඉතින් x plus plus කියන එක විදිහට ලියාගත්තොත් ඔයාලට පේන්නේ අපි පළවෙනි පාර print කරද්දී දැන් තියෙන 10 කියන එකම තමයි එතන print වෙන්නේ. ඒක තමයි මේ pre modification සහ post modification කියන එකේ වෙනස. pre modification එකේදී හැම වෙලෙම දැන් තියෙන එක value එකක් වැඩි වෙලා හරි value එකක් අඩු වෙලා හරි පෙන්නනවා. ඉතින් increment එකේදී නම් value එකක් වැඩි වෙලා පෙන්නනවා. හැබැයි post modification එකේදී ඒ value එක වැඩි වෙන්නේ පළවෙනි පාර නෙමෙයි ඊළඟ පාර. හැබැයි decrement එකේදී මේ කලින් කතා කරපු දේවල් දෙක ඒ විදිහටම වෙනවා. pre modification එකේදී value එක ඒ වෙලෙම එකක් අඩු වෙලා පෙන්නනවා. post modification එකේදී මේ value එක අඩු වෙන්නේ ඊළඟ පාර. කියන්නේ පළවෙනි පාර නෙමෙයි දෙවෙනි පාර. ඉතින් මේ pre modification post modification කියන එක තමයි prefix හා post prefix කියලා කියන්නේ. ඉතින් හරි අපි මුලින්ම බලමු කොහොමද මේක Java වලදී implement කරන්න කියලා. මම මේක example එකෙන් ඔයාලට කියලා දෙන්නම්. හරි මම මුලින්ම variable එකක් හදා ගන්නවා integer වලින් x කියලා. මේ x කියන value එකට මම දෙනවා 5 කියලා. හරි මම මේ කලින් හදාගත්තු class එකක් තියෙනවා Java වල increment decrement කියලා. ඒ වගේම ඒක ඇතුලේ මම main function එක හදාගෙන තියෙනවා. ඒක ඇතුලේ තමයි මම මේ x equal 5 කියලා variable එක හදාගෙන තියෙන්නේ. ඉතින් අපි මුලින්ම මේ value එක print කරලා බලමු. හරි value හරි ඉතින් අපි මේ දේවල් කලින් කතා කරලා තියෙනවා. අද අපි බලමු කොහොමද මේ pre modification එක increment වලදී හරි decrement වලදී හරි වෙන්නේ කියලා. ඉතින් අපි මුලින්ම pre modification එකක් වෙන විදිය බලමු. හරි pre modification එකේදී මම දැන් අරන් තියෙන value එක 5. ඒක display කරන විදිය තමයි මේ තියෙන්නේ. හරි අපි ඊට පස්සේ මේක pre modification එකක් විදිහට ලියනවා නම් pre modification එකක් ඔයාලට මේ print එක ඇතුලේ ලියන්නත් පුළුවන්. ඒ වගේම එළියෙන් ඔයාලට ලියා ගන්නත් පුළුවන්. එළියෙන් ලියනවා නම්
ඒ ලියන්න ඕනේ. හරි. මේ විදිහට ලිව්වොත් මේ ප්‍රී මොඩිෆිකේෂන් එකක් විදිහට තමයි ගන්න. ඊට පස්සේ ඔයා මෙතන වැලියු එක ඩිස්ප්ලේ කරොත් ඒක පෙන්වන්නේ හරි. අපි මේ රන් කරලා බලමු. වැලියු එක 6ක් විදිහට පෙන්වනවා. ඉතින් මේක ප්‍රී මොඩිෆිකේෂන් වේවා පෝස්ට් මොඩිෆිකේෂන් වේවා මේ දෙකම ඔයාලට මේ විදිහට ලියා ගන්න පුළුවන්. මේ තියෙන්නේ පෝස්ට් මොඩිෆිකේෂන් එකක් ලියන විදිය. හරි. අපි දැන් මේක ඇතුලේ ලියලා බලමු කොහොමද මේකත් ඒ විදිහම තමයි. මම හැබැයි ඔයාලට මේ ප්‍රී මොඩිෆිකේෂන් එකයි පෝස්ට් මොඩිෆිකේෂන් එකයි තේරුම් ගන්න ලේසි වෙන තමයි මේ print එක ඇතුලේම ලියලා පෙන්නන්නේ. හරි. හරි. ඔයාලට දැන් පේනවා කලින් වගේම ප්‍රී මොඩිෆිකේෂන් එකේ මේ ++x කියන එක අගයක් වැඩි වෙලා පෙන්වලා තියෙනවා. ඒ කියන්නේ මම නිකන් වැලියු එක print කරාම 5 ආවේ. ඒ වගේම මේ ++x කියලා print කරාම මෙතන වැලියු එක එකක් වැඩි වෙලා පෙන්වනවා. හරි. අපි බලමු මේක post modification එකත් එක්ක සංසන්දනය කරලා. හරි. මේ post modification එකේදී හරි මම මේකෙම copy එකක් ගන්නම්. මම මේක comment කරගන්නවා. post modification එක ලියාගත්තු විදිය මේ තියෙන්නේ. හරි අපි මේක run කරලා බලුවොත් එහෙම ඔයාලට පේනවා තාම value එක 5යි. හැබැයි අපි post modification එක කරලා තියෙන්නේ. හැබැයි තාම මේ value එක මෙතන ඇවිල්ලා නැහැ. හැබැයි අපි මේකට යටින් ආයෙ පාරක් ඒ කියන්නේ post modification එක කරාට යටින් අපි ආයෙ පාරක් මේ විදියට value එක print කරලා බලමුත් එහෙම ඔයාලට පේනවා හරි. දැන් බලන්න value එක එකකින් වැඩි වෙලා තියෙනවා. හැම වෙලෙම post modification එක කරන අවස්ථාවට පස්සේ අපි print කරන වෙලාවදී තමයි මේ post modification එක වැඩ කරන්නේ. හැබැයි pre modification එක ඒ වෙලෙම නැත්නම් ඒ තැනදීම වෙනස් වෙලා පෙන්නනවා. ඉතින් හරි මේ අපි දැන් තාම කතා කරේ increment වලට විතරයි. මේ දෙයම decrement වලදී ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. හරි. මම මුලින්ම decrement එක pre modification එකක් විදිහට පාවිච්චි කරලා පෙන්නනවා. එතකොට ඔයාලට මේ ප්ලස් ප්ලස් වෙනුවට මයිනස් මයිනස් පාවිච්චි ගන්න වෙනවා. හරි. ඔයාලට දැන් පේනවා ඉතින් ඒ වෙලේම 5 කියන එක 4 වෙලා තියෙනවා. ඒ කියන්නේ එකකින් අඩු වෙලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි හරි. ඒ වගේම මේක post modification එකේදී අපිට බලන්න ඕනේ නම් හරි. හරි. මුලින්ම මේ යට තියෙන print එක comment කරගන්න. හරි. දැන් බලමු post modification එකේදී අර විදිහම තමයි කතාව. ඒ වෙලාවේ value එක වෙනස් වෙලා නැහැ. හැබැයි ඔයා මේ යට තියෙන value එක මේ යට තියෙන print එකත් comment එක uncomment කරලා බලුවොත් ඔයාලට පේන්නේ දැන් ඒ value එක 4 වෙලා තියෙනවා. ඉතින් සාරාංශයක් විදිහට කතා කරොත් increment සහ decrement කියලා operators දෙකක් තියෙනවා. මේ දෙකෙන් වෙන්නේ හැම වෙලෙම variable එක තියෙන value එක හරි මොකක් හරි ඔයාලට එකකින් වැඩි කරගන්න ඕන නම් increment operators පාවිච්චි කරන්න පුළුවන්. decrement operator එකක් විදිහට පාවිච්චි කරොත් ඔයාලට මේ value එක එකකින් අඩු කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේ increment operator එකක් හෝ වේවා decrement operator එකක් හෝ වේවා මේ දෙකේම තියෙනවා pre modification සහ post modification නැත්නම් prefix සහ postfix කියන කොටස් දෙක. pre modification එකදී මේ value එක ඒ වෙලෙම වැඩි වෙනවා. post modification එකදී මේ value එක වැඩි වෙන්නේ ඒ අවස්ථාවට පස්සේ. හරි. ඉතින් ඇත්තරම මේ කියන දේ ඔයාලට පාවිච්චි කරගන්න පුළුවන් අවස්ථා තියෙනවා. ඒ කියන්නේ ඔයා ඇල්ගොරිතම් එකක් ලියනවා නම් ඔයාලට මේක පාවිච්චි කරන්න පුළුවන් අවස්ථා එනවා. ඒ වගේම ඊළඟට ඔයාලට සාමාන්‍ය for loop ලියදී අනිවාර්යයෙන්ම මේක පාවිච්චි කරන්න වෙනවා. ඒ වගේම loop වලදී කොහොමද ඔයා මේ කියන increment සහ decrement operators පාවිච්චි කරගන්න වෙනවා. ඉතින් ඔයාලට මේකේ තව එක කොටසක් විදිහට අපිට කතා කරන්න පුළුවන් operand එක සහ operator එක මොකක්ද කියලා. ඉතින් මේ operand එක කියන්නේ අපි ගන්න variable එක. ඒ වගේම operator එක increment වෙනවා නම් වෙන විදිහ සහ decrement වෙනවා නම් ඒක අපිට මෙතනදී operator එක විදිහට ගන්න පුළුවන්. ඒ වගේම මේ කියන දෙකේම එකතුව expression එකක් විදිහට අපිට ගන්න පුළුවන්. ඉතින් අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ
මේ කියන කොටස් ටික ගැන. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් යම් දවසක් ගන්න ඇති කියලා. ඉතින් මගේ වීඩියෝස් බලලා නැත්නම් ඒවත් බලන්න කියලා ඔයගොල්ලන්ගෙන් ඉල්ලනවා. ඒ වගේම channel එක subscribe කරන්න කියලා මම ඔයගොල්ලන්ගෙන් ඉල්ලනවා. ඊළඟ වීඩියෝස් වලදී හම්බෙමු. Thank you.